හරි අද ලෙසන් එක තමයි මේ අයිද අයිද බ්ලොබ් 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 ඕ බ්ලොබ් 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 අයිද ඕ එක් ඕකේ සිංහල තේරුම අමු සිංහල තේරුම තමයි එක්කෝ ඒක නැත්තම් මේක එක්කෝ ඒක නැත්තම් මේක අමුවට අපි කියන්නේ එන්න මේ අයිද ඕ අයිද ඕ එක්කෝ ඒක නැත්තම් මේක එක්කෝ ඒක නැත්තම් මේක එක්කෝ ඒක නැත්තම් මේක ඕක තමයි අද ලෙසන් එක අයිද බ්ලොබ් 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 ඕ බ්ලොබ් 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 තව එකක් තියෙනවා නයිද නෝ කියලා ඒක ඊළඟ ලෙසන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඊළඟ ලෙසන් එක ඊළඟ ලෙසන් එක නයිද බ්ලොබ් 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 නෝ ලයික් කරන්න ෂෙයා කරන්න රයිට් බලමු මේකේ එක්සැම්පල් ටිකක් කතා කරමු අයිද ඕ කියන එක මේකේ අයිද කියන එක මුලට අරගෙන ලයින් එක ගහගන්නත් පුළුවන් එහෙම නැත්නම් අර සෙන්ටෙන්ස් එක ස්ට්‍රක්චර් එක ෆෝම් කරගෙන සබ්ජෙක්ට් එක verb එක එහෙම අරගෙන අයිද මෙහා පැත්තට දාලා ගන්න පුළුවන් ක්‍රම දෙකකටම අමුවට ලයින් එක ගහගන්න පුළුවන් ඉතින් අපි කතා කරමු මේ අයිද කියන එක මුලට අරගෙන ඉතලා බේස් එක හදාගෙන ඉන්නවා බේස් එක හදාගෙන ඉමු හරි මෙන්න මෙහෙම අයිද you or I either you or I එක්කෝ ඔයා නැත්තම් මම එහෙමයි එන්නේ එක්කෝ ඔයා නැත්නම් මම ඕක තමයි බේස් එක එක්කෝ ඔයා නැත්තම් මම either you or I එක්කෝ ඔයා නැත්තම් මම හරිද එක්කෝ ඔයා නැත්තම් මම මේ ගේම් එක වින් කරනවා මේ ගේම් එක දිනන්නේ එක්කෝ ඔයා නැත්තම් මම කවුද කියලා හිතාගන්න right තව එකක් ඉතලා මේක හදාගෙන either that or this එක්කෝ ඒක නැත්තම් මේක either that or this either that or this එක්කෝ ඒක නැත්තම් මේක එක්කෝ ඒක නැත්තම් මේක right next either අනුර or රනිල් either අනුර or රනිල් එක්කෝ රනිල් නැත්තම් අනුර එක්කෝ රනිල් නැත්තම් අනුර either අනුර or රනිල් කවුද දෙන්නේ මේක තමයි අදාගන්න either අනුර or රනිල් එක්කෝ අනුර නැත්තම් රනිල් either my brother or your brother එක්කෝ ඔයාගේ සහෝදරයා නැත්තම් මගේ සහෝදරයා either my brother or your brother either my brother or your brother එක්කෝ මගේ සහෝදරයා නැත්තම් ඔයාගේ සහෝදරයා either that building or this building එක්කෝ ඒ building එක නැත්තම් මේ building either this car or that car එක්කෝ මේ කාර් එක නැත්තම් ඒ කාර් එක විකුණනවා අපි විකුණනවා කියලා ගන්න පුළුවන් දැන් බේසිකලි මෙන්න මේ ටික මූලික වශයෙන් මේ ටික ඔයා ඔළුවේ තියාගන්න ඕනේ either ඕ කියන එක ඉතින්ද දාන්න ඕනේ මෙතන විශේෂ නාමපද දෙකක් සෙට් වෙන්නේ නාමපද යන සෙට් වෙන්නේ මෙතන බලපුවා noun දෙකක් either this channel or that channel එක්කෝ මේ channel එක නැත්නම් ඒ channel එක this channel that channel එහෙමයි එන්නේ ඒක හදාගෙන ඉන්න ඕනේ ඊට පස්සේ පුළුවන් ඊළඟ ස්ටෙප් එක තියන්න හරි හරි බලමු මේකේ either you or I will win this match this game
Either you or I will win this game. This game. මේ game එක මේ තරගය එක්ක ඔයා නැත්තම් මම දිනයි. මම නැත්තම් ඔයා එක්ක ඔයා නැත්තම් මම මේ game එක දිනනවා. Either you or I will win this game. එතනින් අදා ගන්න පුළුවන් ඊට පස්සේ. Right. Next. Either that one or this one. එක්ක ඒක නැත්තම් මේක I want to buy. මට ගන්න ඕනේ. I want to buy. I want to buy. ඒකටම ඕන එක්සැම්පල් තව කියන්න පුළුවන්. ඒකම දික් කරන්න පුළුවන්. Either that car or this car. I want මට ඕනේ. එක්කෝ ඒ කාර් එක නැත්තම් මේ කාර් එක මට ඕනේ. Right. Either that car or this car. I want to buy. මට ඕනේ මිලදී ගන්න. Right. Next ඊළඟ. Either Anuro Ranit will win this time. මේ time එකේ මේ වතාවේ එක්කෝ අනුර නැත්තම් රනිත් will win this time. මේ වතාවේ either Anura or Ranil will win this time. මේ වතාවේ එක්කෝ අනුර නැත්තම් රනිල් දිනනවා. මොකද්ද දන්නේ නැහැ. අපි දන්නේ නැහැ. I don't know anything. Right. එතනින් එහා මොකුත් මම දන්නේ නැහැ. Right. Next one. Here. Either my brother or your brother will go there. එක්කෝ මගේ සහෝදරයා නැත්තම් ඔයාගේ සහෝදරයා එහෙ යයි. Either my brother or your brother will go there. එහෙ යයි. ඔන්න මේ ටික බේස් වෙන්නේ ඔන්න ඔහොම. Right? තව එකක්. Either this building or that building. They are going to sell. ඒගොල්ලෝ විකුණන්න යන්නේ. එක්කෝ මේ building එක නැත්තම් අර building එක ඒගොල්ලෝ විකුණන්න යන්නේ. එහෙම කියන්නත් පුළුවන්. Either that building or this building they are going to sell. ඒගොල්ලෝ විකුණන්න යන්නේ කියලා කියන්න පුළුවන්. Right. Next. තව අනිත් way එක. ඒකේ අර මේ වාක්‍ය හැදෙන එක මුලට දාන්න පුළුවන්. එහා පැත්තට දාන්න පුළුවන් either or කියන එක. මෙන්න මෙහෙම. I want මට ඕනේ. I want මට ඕනේ. Either this one or that one. මට ඕනේ එක්කෝ මේක නැත්තම් අරක. නේ I want either this one or that one. I want to buy මට ගන්න ඕනේ. I want to buy either this shirt or that shirt. මට ඕනේ එක්කෝ ගන්න අර shirt එක නැත්තම් මේ shirt එක. I want to buy either this shirt and that shirt. Right. We can say like this. මේ විදිහට කියන්න පුළුවන්. Right. We eat bread. අපි පාන් කනවා. We eat bread either at noon or at night. We eat bread. We eat bread. කියලා මේක හදා ගන්න වෙන්නේ. අපි පාන් කනවා. either එක්කෝ at noon දවල්ට or at night. Right. We eat bread either at noon or at night. එක්කෝ රැට නැත්නම් දවල්ට අපි පාන් කනවා. We eat bread with පාන් කනවා either at noon or at night.
පානුත් නෑද. පානුත් නෑ දැන්නේ. ගා කණ්ඩ වෙන්නේ. ඒකටත් හදන්න පුළුවන්. එක්කෝ අපි හිඟා කනවා නැත්තම් මැරෙනවා. තේරුණාද? හරි. right next one. අපිට මේක කියනවා. ඔයා නිතරම යන්නේ එක්කෝ කුකුල් මස් නැත්තම් beef. You always you always cook. ඔයා නිතරම යන්නේ. You always cook. යන්නේ. either එක්කෝ chicken or beef. එක්කෝ beef නැත්තම් chicken. ඔයා නිතරම යන්නේ ඕක. You always cook either chicken or beef. පායලා දෙන්නා. ඒ වගේ. තව මේම කියනවා. Today she went. අද she went. ඇයි ගියේ? either office or beach. එහෙම කියන්න පුළුවන්. Today she went. Today she went. අද එයා ගියේ එක්කෝ either office එකට or නැත්තම් beach එකට. Today she went either office or beach. එහෙම කියන්න පුළුවන්. Right. One more. Last one. It's a very important one. Keep in mind very well. උදේට මතක තියාගන්න. Right. I know මන් දන්නවා that who කවුද will be the next leader. කවුද ඊළඟ leader කියලා මම හොඳට දන්නවා. I know that who will be the next leader. either Anura or Ranik. ලියන්න ඕනේ නැහැ ඒක මතක තියාගන්න. I know that who will be the next leader. ඊළඟ leader කවුද අපේ රටේ? either blah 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 or blah blah blah. හිස්තැන එකක් තියෙනවා blank. පුරුවන් ඕගොල්ලන්ට තියෙන්නේ. එහෙනම් channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න. Bye for now.